දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද මම වීඩියෝ එකක් ගෙන එන්නේ ඔයගොල්ලන්ට කොහොමද සිංහල කතා කරන AI video එකක් හරියට හදාගන්නේ කියලා. ඉතින් මේක හරිම ලේසි. මුලින්ම ඔයගොල්ලෝ කරන්න ඕන ඔයගොල්ලෝ chat GPT එක ඕපන් කරගන්න. ඔයාලට වීඩියෝ එක හදන්න ඕන විදිය ටැප් කරලා ප්‍රොම්ප්ට් එක හදාගන්න ඕන. ඉතින් දැන් මම මෙන්න මේ විදියට ප්‍රොම්ප්ට් එකක් හදාගත්තා. මේ තියෙන්නේ බල්ලා කියනවා දුකින් යාළුවනේ මගේ පේජ් එකට තාම ෆලෝවර්ස් 52 තියෙන්නේ, මාව ෆලෝ කරන්න වීඩියෝ ප්‍රොම්ප්ට් එකක් කියලා මං දාලා තියෙනවා. ඉතින් මෙහෙම වීඩියෝ එකට මේකට ප්‍රොම්ප්ට් එකක් දාලා තියෙන ඒ කට්ටිය. ඒ නිසා මම මේක කොපි කරගන්නවා. දැන් අපි මේකෙන් YouTube එකට යන්. මේ ප්ලස් ලකුණ ඔබා ගන්න. ඊට පස්සේ ඒගොල්ලෝ ඔයගොල්ලෝ ඕන නම් ෆොටෝ එකක් මේකෙන් තෝරගන්න පුළුවන්. මම ෆොටෝ එකක් තෝරගන්නේ නෑ. ක්‍රියේට් වීඩියෝ කියන එක ඔබලා කොපි කරගත්ත ඔය ප්‍රොම්ප්ට් එක දෙන්න. ඊට පස්සේ මේ ඊතලය ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ක්‍රියේට් වෙනවා වීඩියෝ එක. හරි. දැන් මේ අනේ යාළුවනේ මගේ පේජ් එකේ තාම ෆොලෝවර්ස්ලා 52යි අනේ. මාවත් ෆොලෝ කරලා සපෝට් එකක් දෙන්නකෝ. දැන් ඒ විදිහට සිංහල කතා අනේ යාළුවනේ මගේ පේජ් එකේ තාම ෆොලෝවර්ස්ලා 52 ගැලරි එකට මේ වීඩියෝ එක සේව් කරගන්න. යි අනේ. ඉතින් මාවත් ෆොලෝ කරලා සපෝට් එකක් AI video හදාගන්න පුළුවන් සිංහලෙන් කතා කරන. ඉතින් වීඩියෝ එක හොඳ නම් අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. නැවතත් වීඩියෝ එකකින් හමු වෙමු.